සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලව මෙකැනිකල් ලයිෆ් YouTube channel එකට. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලගේ ගෙදර පහසුවට ඔයාලා කොහොමද තනියම මල්ටි ප්ලග් එකක් හදාගන්නේ කියන එක පිළිබඳව. මුලින්ම මම කියන්නම් මේ මල්ටි ප්ලග් එක හදාගන්න ඔයාලට ඕන කරන උපකරණ එහෙම නැත්නම් ඔයාලට ඕන කරන බඩු ටික මොනවද කියලා. මුලින්ම ඔයාලට ඕනේ නම් මේ වගේ සන් බොක්ස් එකක්. මම මේකට ඩබල් සන් බොක්ස් එකක් ගන්නවා. මොකද මම අදහස් කරගෙන ඉන්නේ ප්ලග් බේස් දෙකක් දාලා මල්ටි ප්ලග් එකක් හදාගන්න. මම මේ විදිහට සන් බොක්ස් එක පැත්තකින් තියා ගන්නවා. ඒ වගේම අපිට ඕන වෙන ප්ලග් টොප් එකක්. ඔයාලට පේන ඇති මම මෙතන මේ වගේ ප්ලග් টොප් එකක් තෝරගන්නවා. ඊට පස්සේ අපිට ඕන වෙනවා මේ වැඩේ කරගන්න මේ වගේ ප්ලග් බේස් දෙකක්. මේක නම් ටික පරණ ප්ලග් බේස් දෙකක්. ඒ ගැන වැඩි හිතන්න එපා. එකක් රවුම් පින් එකක් අනික කොටු පින් එකක්. සමහරවිට ඔයාලා ගෙදර ගොඩාක් උපකරණ රවුම් වෙන්න ඇති. නමුත් දැන් එන ගොඩාක් උපකරණ කොටු පින් ඒවා තමයි එන්නේ. ඒ හින්දා මම මේකට කොටු පින් එක්කුයි රවුම් පින් එක්කුයි විදිහට ප්ලග් බේස් දෙකක් ගන්නවා. ඔයාලට පේන ඇති මෙතන මේ ප්ලග් බේස් එකේ ලයිව් එක එර්ත් එක ඒ වගේම නිව්ට්‍රල් එක සඳහන් කරලා තියෙනවා. ලයිව් එක එල්ල අකුරනුත් නිව්ට්‍රල් එක එන්න අකුරනුත් එර්ත් එක එර්ත් මාක් එකනුත් සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ මම මේකට 3 කෝර් වයර් එකක් ගන්නවා. ඔයාලට පේන ඇති මේ 3 කෝර් වයර් එකේ දුඹුරු පාට වයර් එකක්, ඒ වගේම එර්ත් වයර් එකක් සහ නිල් පාට වයර් එකක් තියෙනවා. එහෙමනම් අපි දැන් බලමු කොහොමද හදාගන්නේ කියලා. මම මේ විදිහට මේ සන් බොක්ස් එකේ සිදුරක් විද ගන්නවා. ඔයාලට පේන ඇති මම සිදුරක් විදලා තියෙනවා. මම ඒක කලින් විදලා තියාගත්තා. මොකද ඒක විදින්න ගියොත් එහෙම වීඩියෝ ගොඩක් දික් වෙනවා. ඊට පස්සේ මම මේ විදිහට 3 කෝර් වයර් එක අරගෙන මේ සන් බොක්ස් එකේ සිදුරෙන් දාගන්නවා. 3 කෝර් වයර් එකක් කියන්නේ වයර් 3ක් තියෙන එකක්. ඒ වගේම 2 කෝර් වයර් එකක් කියන්නේ වයර් දෙකක් තියෙන එකක්. 2 කෝර් එක කියන්නේ නිල් සහ දුඹුරු වයර් එක. 3 කෝර් වයර් එක එනවා නිල් දුඹුරු සහ එර්ත් වයර් එක. ඒ වගේම 4 කෝර් 5 කෝර් විදිහට වර්ග තියෙනවා. එතකොට 4 කෝර් කියන්නේ වයර් 4ක් සහිත එක. ඒ වගේම 5 කෝර් කියන්නේ වයර් 5ක් සහිත එක. ඊට පස්සේ මම දැන් මේ විදිහට මේක හයි කරගන්න හදන්නේ මගේ ප්ලග් බේස් එකට. නමුත් ඒක හයි කරගන්න කලින් මට තවත් පොඩි වයර් කිහිපයක් ඕන වෙනවා. ඒ අය කියනවා නම් මේ ප්ලග් බේස් එකේ ඉඳන් අනිත් ප්ලග් බේස් එකට මම සප්ලයි දෙන්න ඕනේ. ඒ සප්ලයි දෙන්න තව පුංචි වයර් කැලි ටිකක් ඕන වෙනවා. මම මේ වයර් කැලි ටිකක් කලින් කපලා තියාගත්තා. ඔයාලට පේනවා ඇති දැන් මේ විදිහට මම මේ පුංචි වයර් කැලි තුනක් කපලා තියාගත්තා. දුඹුරු එකකින් සහ නිල් එකකින් සහ එර්ත් වයර් එකකින්. අපි දැන් බලමු මේ වයර් එකට කනෙක්ෂන් දෙන්නේ කොහොමද කියලා. මුලින්ම මම මේ දුඹුරු එක අපි සාමාන්‍යයෙන් දුඹුරු එක පාවිච්චි කරන්නේ ලයිව් එකට. එහෙම නැත්නම් පේස් එකට කියලා කියනවා. මම මේ විදිහට මේ වයර් කැලි දෙක එකට අමුණ ගන්නවා. එකට අමුණගෙන අපේ ප්ලග් බේස් එකේ L අකුර, ඒ කියන්නේ ලයිව් එක. එහෙම නැත්නම් පේස් එක සඳහන් කරලා තියෙන පින් එකට මේක දාගන්න ඕනේ. මම මේ විදිහට L අකුර සඳහන් කරලා තියෙන පින් එකට මේක දාගන්නවා. හොඳින් දාගන්න ඕනේ. ඒ වගේම මතක තියාගන්න මේක සුද්ධ කරද්දී වයර් එක එළියට හිටින් නැති විදිහට සුද්ධ කරන්න. ඒ කියන්නේ වයර් එක සුද්ධ කරපුවාම වයර් එකේ කෙඳි එළියට පේන්නේ නැති වෙන්න සුද්ධ කරගන්න. බැලුවත් කෙඳි එළියට આવොත් එහෙම මේ විවිධ ප්‍රශ්න වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. සමහරවිට මේ ඇතුළේ සතු රින්ගනවා. ඒ වගේ අවස්ථාවලදී ෂෝට් සර්කිට් වෙන්න පුළුවන්. ඒ නිසා වයර් එක එළියට පේන්නේ නැති වෙන්න සුද්ධ කරගන්න. ඒ වගේම ඇතුළට දාගද්දිත් එළියට හිටින් නැති වෙන්න දාගන්න වග බලා ගන්න. ඊට පස්සේ මම මේ විදිහට නිල් පාට වයර් එකක් අරගෙන එකට අමුණගෙන මගේ ප්ලග් බේස් එකේ N කියන පින් එකට දානවා. ඔයාලට පේනවා ඇති N කියන එකට මම දාගන්නවා. N කියන්නේ නිව්ට්‍රල් එක. මම මේ විදිහට N කියන පින් එකට දාලා හොඳින් තද කරගන්නවා. ඒ වගේම නිව්ට්‍රල් වයර් එකත් එළියට පේන්නේ නැති විදිහට තමයි මම සුද්ධ කරලා තියෙන්නේ. ඒ වගේම එළියට පේන්නේ නැති වෙන්න තමයි මම මේකට සම්බන්ධ කරගන්නේ. ඊට පස්සේ මම හොඳට තද කරගන්නවා. ඊට පස්සේ පොඩ්ඩක් ඇදලා බලන්න ඔයාලා මේක ගැලවෙනවද කියලා. ඔයාලට පේනවා දැන් මම ඇදලා බැලුවම ගැලවෙන්නේ නැහැ. ඒ වගේම මම එර්ත් වයර් එකක් මේ විදිහට දෙක එකට අමුණ ගන්නවා. ඒ වගේම ඔයාලට කියන්න ඕන ඔයාලා කරන වැඩේට අනුව වයර් එක තෝරගන්න ඕනේ.
සමහර විට ඔයාලා මේකෙන් ලොකු වැඩ වලට ගන්නවා නම් ලොකු ගේජ් එකක් තියෙන වයර් එකක් ගන්න ඕනේ. ඇත්තට මම මේක පාවිච්චි කරන්නේ පොඩි වැඩවලට ෆෝන් එකක් charge කරගන්න වගේ චූටි දේවල් වලට. ඒ හින්දා මම මේක මේ ඝනකම අඩු වයර් එකක් තෝරගත්තේ. නමුත් ඔයාලා ලොකු වැඩවලට පාවිච්චි කරනවා නම් අපි හිතමු සාමාන්‍යයෙන් ග්‍රයින්ඩර් එකක් වගේ ගහගන්න පාවිච්චි කරනවා නම් ලොකු thickness එකක් තියෙන වයර් එකක් පාවිච්චි කරන්න ඕනේ. එහෙම නැත්නම් වයර් පිච්චෙන්න ඉඩ තියෙනවා, ෂෝට් වෙන්න ඉඩ තියෙනවා. වගේ පොඩි ප්‍රශ්න ඇති වෙනවා. ලොකුවට ගියොත් එහෙම ගිනි ගන්න උනත් ඉඩ තියෙනවා. ඒ හින්දා අනිවාර්යයෙන්ම ගැළපෙන වයර් එක තෝරගන්න වග බලා ගන්න. දැන් මම මේ විදිහට මේකට වයර් ටික ඔක්කොම සම්බන්ධ කරගත්තා. ඊට පස්සේ මම මගේ අනිත් ප්ලග් බේස් එක ගන්නවා. ඔයාලට පේනවා ඇති ඒක මම මේ විදිහට ගන්නවා. ඊට පස්සේ ඒකටත් අර වගේම වයර් ටික සම්බන්ධ කරගන්න ඕනේ. ඒ කියන්නේ දුඹුරු එක ලයිව් එකට දුඹුරු පාට වයර් එක එල් අකුර සඳහන් කරලා තියෙන එකට සම්බන්ධ කරගන්න ඕනේ. ඊට කලින් මම මේ ප්ලග් බේස් එකේ පින් 3 පොඩ්ඩක් පුරුදු කරගන්නවා. ඔයාලට පේනවා ඇති මම මේ විදිහට මේ පින් 3ම බුරුල් කරගන්නවා. ඊට පස්සේ මම මගේ වයර් ටික මේ ප්ලග් බේස් එකට සම්බන්ධ කරනවා. මුලින්ම මම මගේ දුඹුරු පාට වයර් එක, ඒ කියන්නේ ලයිව් එක, එහෙම නැත්නම් පේස් වයර් එක අරගෙන මේ විදිහට මේකේ L අකුර සඳහන් කරලා තියෙන පින් එකට දාගන්නවා. පින් එකට දාලා හොඳින් තද කරගන්නවා. හොඳින් තද කරලා පොඩ්ඩක් ඇදලා බලන්න අපස්සට එනවද කියලා ඔයාලට පේනවා තියෙන්නේ. ඒ කියන්නේ වයර් එකේ කනෙක්ෂන් එක හොඳට සම්බන්ධ වෙලා තියෙනවා. ඔයාලා මෙහෙම බැලුවේ නැත්නම් වෙලාවත් හරියට සම්බන්ධුනේ නැත්නම් කරන්ට් එක කැඩි කැඩි යන්න පුළුවන්. ඒ කියන්නේ කරන්ට් එක ස්පාර්ක් වෙවි යන්න පුළුවන්. එහෙම වුණොත් ඔයාලා පාවිච්චි කරන උපකරණ පිච්චෙන්න ඉඩ තියෙනවා. ඒක නිසා වයර් එකේ කනෙක්ෂන් එක හරියටම තියාගන්න ඕක බලාගන්න. ඊට පස්සේ මම මේ විදිහට නිව්ට්‍රල් එකත් සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට එර්ත් එකත් සම්බන්ධ කරගන්නවා. එතකොට දැන් මම මේ ප්ලග් බේස් දෙකටම වයර් සම්බන්ධ කරගෙන ඉවරයි. ඊට පස්සේ මට තියෙන්නේ මේක සන් බොක්ස් එකට අමුණ ගන්න. ඊට කලින් ඔයාලා මතක තියාගන්න මේ සන් බොක්ස් එකේ තව් ඇතුලේ පුංචි පුංචි කෑලි කීපයක් තියලා තියෙන මේ සිදුරත් වලට ජනමන යන හින්දා ඒ ටික ගලවලා ඉවත් කරගන්න. මේවා පරිස්සමට ගලවලා ඉවත් කරගන්න. සමහරවිට ඔයාලා මේවා ගලවලා ඉවත් කරගද්දී ඒකේ පොඩි කෑලි ඒ නට් එක ඇතුලේ හිටින්න පුළුවන්. එහෙම වුණොත් එහෙම ඔයාලට ඒක ගන්න සෑහෙන ප්‍රශ්න වලට මුහුණ දෙන්න. ඒ හින්දා උල් අඬුවක් වගේ දාලා කරකලා ඇදලා ගන්න වග බලා ගන්න හැම වෙලෙම. ඊට පස්සේ මම මේ විදිහට මේ ප්ලග් බේස් එක සන් බොක්ස් එකට එනයක් දාලා තද කරගන්නවා. මේකට එන 4ක් ඕනේ. නමුත් දැන් මම මේකට එන 2යි දාලා තද කරගන්නේ. මොකද එන 4ක් දාලා තද කරගන්න ගියොත් එහෙනම් මට වීඩියෝ එකකට ගොඩාක් දිග වෙනවා. එහෙම වුණොත් ඔයාලටත් එපා වෙනවා. ඒ හින්දා මම මේකට පෙන්වන්න ඕන නිසා එන 2යි දාගන්නේ. අනිවාර්යයෙන්ම ඔයාලා මතක තියාගන්න මේකට එන 4ක් දාලා හොඳින් හිර කරගන්න. මේ විදිහට මම කෑනයක් දාලා හිර කරගත්තා. ඒ වගේම අනිත් තැනින් දාලා හිර කරගන්නවා. මම මෙතන මේ වීඩියෝ එකට ගෙදර තිබ්බ සන් බොක්ස් එකක් සහ ගෙදර තිබ්බ ප්ලග් බේස් දෙකක් පාවිච්චි කරේ. ඒකයි පොඩ්ඩක් වීඩියෝ එක පැහැදිලි මදි. මම මේ විදිහට අනිත් තැනෙත් දාලා හොඳට තද කරගන්නවා. ඊට පස්සේ අපිට තියෙන්නේ අපේ මල්ටි ප්ලග් එකේ ප්ලග් টොප් එක සම්බන්ධ කරගන්න. ඔයාලට මෙතන පේනවා ඇති මම ප්ලග් টොප් එක ගන්නවා. ප්ලග් টොප් එකත් මුලින්ම මේ ඇනේ ගලවලා ප්ලග් টොප් එක ගලව ගන්න ඕනේ අපි. අපේ ගෙදර තියෙන්නේ රවුම් පින් සහිත ප්ලග් බේස්. ඒකින්ද මම මෙතන තෝරගන්නේ රවුම් පින් සහිත ප්ලග් බේස් එකක්. බැලුවත් ඔයාලා ගෙදර කොටු පින් එකක් තියෙනවා. ඔයාලා ප්ලග් টොප් එක තෝරගද්දී අනිවාර්යයෙන්ම කොටු පින් සහිත ප්ලග් টොප් එකක් තෝරගන්න. මම දැන් මේ විදිහට මේ දුඹුරු පාට වයර් එක L එකට, ඒ වගේම නිව්ට්‍රල් වයර් එක නිල් පාට වයර් එක N එකට සහ එර්ත් වයර් එක එර්ත් එකට සම්බන්ධ කරගන්නවා. ඔයාලා මේකෙත් අනිවාර්යෙන් මතක තියාගන්න වයර් සම්බන්ධ කරද්දී
වයර් දිගට ගොඩාක් දිගට සුද්ධ කරගන්න එපා. Tamanට ඇති පමණක් සුද්ධ කරගන්න. මම මේ විදිහට මුලින්ම L එකට, ඒ කියන්නේ ලයිව් එකට දුඹුරු පාට වයර් එක සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ අනිත් වයර් දෙකත් සම්බන්ධ කරගන්න ඕනේ. මම මේ විදිහට earth එකට earth වයර් එක සම්බන්ධ කරගන්නවා. අනිවාර්යයෙන්ම මතක තියාගන්න හොඳට ඇතුළටම දාලා සම්බන්ධ කරගන්න. කම්බි කෑලි එළියට පයින්න තියාගන්න එපා. එහෙම වුණොත් ප්‍රශ්න වෙන්න පුළුවන්. ඊට පස්සේ මම මගේ නිල් පාට වයර් එක කියන්නේ නිව්ට්‍රල් වයර් එක නිව්ට්‍රල් එකට සම්බන්ධ කරගන්නවා. මම මේ විදිහට ඒකත් සම්බන්ධ කරගන්නවා. මම මේකේ අග පොඩ්ඩක් නමාගන්නේ මොකද මේ ප්ලග් ටොප් එකේ සිදුර ටිකක් ලොකුයි. අනේ තද කරද්දි හොඳට ශක්තිමත්ව සම්බන්ධ වෙන්න සහ කනෙක්ෂන් එක යද්දි කිසිම බාධාවක් නැතුව යන්න ඕන හින්දා මම මේ අග පොඩ්ඩක් නවාගන්නේ. වැල්ලවත් මම මේක නවාගත්තේ නැත්තම් අනේ තද කරද්දි ගැලවෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම ස්පාර්ක් වෙවි කරන්ට් එක යන්න ඉඩ තියෙනවා. ඒ හින්දා මම මේ විදිහට පොඩ්ඩක් අග නමන සම්බන්ධ කරගන්නේ. මම මේ විදිහට නිව්ට්‍රල් එකත් සම්බන්ධ කරගත්තා. දැන් මගේ ප්ලග් ටොප් එකේ සම්බන්ධ කරලා ඉවරයි. ඊට පස්සේ මම මේ ප්ලග් ටොප් එකේ උඩ කවරේ සම්බන්ධ කරගන්න ඕනේ. මම මේ විදිහට උඩ කවරෙත් හයි කරගන්නවා. ඔයාලට පේනවා. ඊට පස්සේ අපි ප්ලග් ටොප් එකේ එනේ දාලා හොඳට තද කරලා තියාගමු. අපි දැන් අපේ මල්ටි ප්ලග් එක සම්බන්ධ කරලා ඉවරයි. මල්ටි ප්ලග් එක හයි කරලා ඉවරයි. අපිට දැන් තියෙන්නේ ටෙස්ට් කරගන්න. මම මේක ඔයාලට කරන්ට් එකට ගහලා පෙන්නන්නම්. මම මේ විදිහට ගහලා ස්විච් එක ඔන් කරගන්නවා. ඊට පස්සේ මම මේකට මගේ ෆෝන් එකේ චාර්ජර් එක ගහන්නම්. ෆෝන් එකේ චාර්ජර් එක ගහලා මම මේ විදිහට ස්විච් එක ඔන් කරගන්නවා. ඔයාලට පේන ඇති අනිත් කෙලවට ෆෝන් එකට සම්බන්ධ කරලා තියෙන. ඒ වගේම ස්විච් එක ඔන් කරපුවම ෆෝන් එක charge වෙනවා. ඒ කියන්නේ අපේ මල්ටි චාර්ජර් එක මල්ටි ප්ලග් එක කිසි හානියක් නැහැ. හොඳින් වැඩ කරනවා. ඒ වගේම අපි දැන් එක ප්ලග් බේස් එක චෙක් කරගත්තා. ඒ වගේම අනිත් ප්ලග් බේස් එක චෙක් කරගමු. මම මේකට මේ වගේ පොඩි ඇඩැප්ටර් එකක් ගහනවා. ඇත්තටම ඔයාලා මේව පාවිච්චි කරන්නේ නැතුව ඉන්නවනම් වඩාත් හොඳයි. ඔයාලට පේන ඇති මේක ගහපුවාම මේකේ රතු පාට ලයිට් එක පත් වෙනවා. ඒ කියන්නේ අපේ අනිත් ප්ලග් බේස් එකත් හොඳට වැඩ අපි කරපු වැඩේ සාර්ථකයි. ඒ කියන්නේ අපේ මල්ටි ප්ලග් එක හරියටම වැඩ කරනවා. මං හිතනවා ඔයාලා මේ වීඩියෝ එකෙන් යම් අදහසක් ගන්න ඇති කියලා. ඒ වගේම ඔයාලා යම් අදහසක් ගත්තා නම් ඒක පුළුවන් නම් පල්ලෙහා කමෙන්ට් එකක් දාලා යන්න. ඒ වගේම මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ වගේම ඔයාලට දැනගන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් එකක් දාලා යන්න. ඒ වගේම වීඩියෝ එක ගැන අදහසක් තියෙනවා ඒකත් කමෙන්ට් එකක් දාලා යන්න. ඒ වගේම තාමත් ඔයා අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් අපේ YouTube channel එක subscribe කරලා යන්න කියලා ඉල්ලනවා. ඒ වගේම මේ වගේ වැදගත් වීඩියෝ දාපුවාම මුලින්ම ඔයා ළඟට ගෙන්න ගන්න ඕන නම් එහා පැත්තේ තියෙන bell icon එක click කරලා notification on කරගන්න. එහෙම වුණොත් අපි දාන වීඩියෝ එකක් මුලින්ම ඔයා ළඟට notification එකක් විදිහට ගෙන්න ගන්න පුළුවන්. මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් ඔයාලත් එක්ක හම්බ වෙන්නම්. ස්තුතියි වීඩියෝ එක බලුවට.